Samitha විවාහ වෙන්නයි යන්නේ. Samitha is going to marry. ඒකම සුද්ධ කියන්නේ කොහොමද? Samitha is gonna marry. Samitha is gonna marry. අද දවසේ අපි ඉගෙන ගනිමු ඊටාම ප්‍රායෝගික වාක්‍ය රටාවක් going to වාක්‍ය රටාව රැඳිලා ඉන්න. යම් කිසි දෙයක් කරන්නයි යන්නේ හෝ යම් කිසි සිදුවීමක් සිදු වෙන්නයි යන්නේ යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී අපි going to වාක්‍ය රටාව භාවිත කරනු ලබනවා. විවාහ වෙන්නයි යන්නේ, දුවන්නයි යන්නේ, හදන්නයි යන්නේ, මිලදී ගන්නයි යන්නේ, කඩන්නයි යන්නේ. ඔන්න ඔය වගේ අදහස් ප්‍රකාශ කිරීමේදී අපි ගන්න වාක්‍ය රටාව තමයි going to කියන වාක්‍ය රටාව. මෙය සුද්ධ භාවිත කරන්නේ ගොන්න කියලා. ගොන්න. අපි වාක්‍ය හදන්න යමු. වාක්‍ය හදන්න කලින් වාක්‍ය සෑදීම සඳහා අපි ගන්න ස්ට්‍රක්චර් එක බලලා ඉමු. මෙන්න මේ ස්ට්‍රක්චර් එකට තමයි අපි වාක්‍ය නිර්මාණය කරනු ලබන්නේ. පළමුවෙන්ම subject, කර්තෘ, ඉන්පසුව ඇම්මීසා, කර්තෘට අනුව සබ්ජෙක්ට් අනුව අපි ඇම්මීසා තෝරගන්නවා. ඉන්පසුව වාක්‍යයේ ප්‍රධාන කොටස going to පස්සේ to පස්සේ අදාළ ක්‍රියාපදය වාක්‍යයේ තැබිය යුතු වෙනවා. අපි බලමු වාක්‍ය කීපයක් අරගෙන going to දාලා හදන්න යමු. පළවෙනි වාක්‍යය Samitha විවාහ වෙන්න යන්නේ. Samitha ඒක වචන නිසා singular නිසා Samitha is going to ට පස්සේ විවාහ වෙනවා කියන ක්‍රියාපදය මොකක්ද? ඉංග්‍රීසියෙන් marry. අපිට get married ගන්නත් පුළුවන්. get married. අපි සරලවම කියමු Samitha is going to marry. Samitha විවාහ වෙන්නයි යන්නේ. අපි ඕක කොහොමද කියන්නේ අර සුද්ධ කියන විදිහට. දැන් ඔබ English movies බලනවා නම් විශේෂයෙන්ම American movies බලනවා නම් ඔයාට ඇහිලා ඇති. එයාලා කියන්නේ කොහොමද? going to කියන හැම අවස්ථාවකදීම එයාලා කියන්නේ ගොන්න කියලා. Samitha is gonna marry. Samitha is gonna marry. ගොන්න. හොඳින් මතක තියාගන්න. ගොනා නෙවෙයි ගොන්න. Samitha is gonna marry. අපිට පුළුවන් උනේ නම් නමක් දාන්නත්. Samitha මෙන්න මේ අහවලත් එක්ක තමයි විවාහ වෙන්න යන්නේ. කියන්න බලන්න නමක්. මොකක්ද අපි දාන නම? සිරිපාල. Samithaට සිරිපාල කියන නම සෙට් වෙන්නේ නැහනේ. ගැලපෙන නමක් ඔබ හිතන්න බලන්න. මම දාන්නම් චින්තක. Samitha චින්තකත් එක්ක විවාහ වෙන්නයි යන්නේ. Samitha is going to marry චින්තක. මෙහිදී ඔබ හොඳින් මතක තියාගන්න සිංහලෙන් අපි චින්තක සමග කීවට ඉංග්‍රීසියේදී අපි with දාන්නේ නැහැ. Samitha is going to marry චින්තක. එහෙම නැත්නම් Samitha is gonna marry චින්තක. අපි තව වාක්‍යයක් ගමු. මම පීසා එකක් ඕඩර් කරන්නයි යන්නේ. මම පීසා එකක් ඕඩර් කරන්නයි යන්නේ. I සමග අපි am භාවිත කරනු ලබනවා. I am. එහෙම නැත්නම් කෙටියෙන් කියන්න පුළුවන් I'm going to order a pizza. I'm going to order a pizza. අපි කොහොමද අර සුද්ධ කියන විදිහට කියන්නේ? I'm gonna to එහෙම නෙවෙයි. I'm gonna order a pizza. going එක to වෙනවා. හැබැයි gonna එක to වෙන්නේ නැහැ. I'm gonna order a pizza. මම පීසා එකක් ඕඩර් කරන්නයි යන්නේ. ඔය විදිහට. දැන් ඔය වොන්නා කියන පද ඉංග්‍රීසි භාෂාවේ බහුලව භාවිත කරනවා. වොන්න කියන්නේ want to කියන එක. දැන් මම කිව්වොත් එහෙම මට පීසා එකක් ඕඩර් කරන්න ඕන. ඒක අපි කියන්නේ කොහොමද? I want to order a pizza නේ. I want to order a pizza. ඒක සුද්ධ කියනවා I wanna order a pizza. I wanna order a pizza. ඔය ෆිල්ම්ස් වල එහෙමමයි කියන්නේ. ඔබ හොඳින් බලන්න, ඔබ හොඳින් අහන්න English movies. එතකොට ඔයාට මේවා දැක ගන්නට පුළුවන්කම ලැබෙනවා. ඔබට අහන්න පුළුවන්කම ලැබෙනවා. හරි. තව වාක්‍යයකට අපි යමු. මම අලුත් කාර් එකක් මිලදී ගන්නයි යන්නේ. මිලදී ගන්නවට අපි buy කියනවා. අලුත් කාර් එකක් new car. එතකොට කොහොමද අපි වාක්‍ය නිර්මාණය කරන්නේ? හරිම සරලයි, හරිම ලේසි. I'm going to ට පස්සේ verb එක දාන්නේ අපි buy. I'm going to buy a new car. I'm going to buy a new car.
මම අලුතෙන් කාර් එකක් මිලදී ගන්නයි යන්නේ. කොහොමද අපි අර සුද්දා කියන විදිහට කියන්නේ? right, I'm gonna buy a new car. I'm gonna buy a new car. මම අලුතෙන් කාර් එකක් මිලදී ගන්නයි යන්නේ. අපි තව වාක්‍යයකට යමු. මම යන්නයි යන්නේ. මම යන්නයි හදන්නේ. කොහොමද අපි ඕක කියන්නේ? I'm going to go. going toට පස්සේ ආපහු දාන්නේ go. යන්නයි යන්නේ. I'm going to go. මේකම අපිට කියන්න පුළුවන් I'm going to leave. I'm going to leave. මම යන්නයි යන්නේ. එහෙම නැත්නම් අර සුද්දා කියන විදිහට අපිට කියන්න පුළුවන් I'm gonna go. I'm gonna go. I'm gonna leave. ඔය විදිහට අපිට ප්‍රශ්නයක් අහන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. ඔයා යන්නද හදන්නේ? Are you going to go? Are you gonna go? Are you going to go? ඔයා යන්නද හදන්නේ? කවුරු හරි යන්න ලෑස්ති වෙනකොට අපිට අහන්න පුළුවන්. ඔයා යන්නද හදන්නේ? Are you going to go? ඔය විදිහට. අපි තව උදාහරණයකට ගමු. අම්මා කේක් එකක් හදන්නයි යන්නේ. Mother is හදනවා make. Mother is going to make a cake. අම්මා කේක් එකක් හදන්නයි යන්නේ. Mother is going to make a cake. මෙහිදී මේ අම්මා කේක් එක හදනව නෙමෙයි මේ කියන්නේ. හදන්නයි යන්නේ. අම්මා කේක් එක හදමින් ඉන්නවා කියලා කොහොමද කියන්නේ? එහිදී අපි කියන්නේ mother is making a cake. මෙහිදී අපි කියන්නේ අපි කොහොමද කියන්නේ අම්මා කේක් එකක් හදන්නයි යන්නේ. mother is going to make a cake. අපි going to දානවා. අම්මා කේක් එකක් හදන්නයි යන්නේ. තව වාක්‍යයක් අපි ගමු. ඔවුන් අලුත් ගෙයක් හදන්නයි යන්නේ. මෙහිදී හදනවා කියනකොට අපි ගන්න ක්‍රියාපදය තමයි build. make නෙවේ ගෙයක් හදනකොට අපි ගන්නේ build. they are going to they සමග are ඊට පස්සේ going to they are going to build a new house. they are going to build a new house. ඔවුන් අලුතෙන් ගෙයක් හදන්නයි යන්නේ. they are gonna build a new house. they are gonna build a new house. ඔවුන් අලුතෙන් ගෙයක් හදන්නයි යන්නේ. ඔය විදියට වහින්නයි යන්නේ. ගොරවගෙන හුලං හමාගෙන එනකොට අපි කියනවා වහින්නයි යන්නේ. it's going to rain. it's raining කිව්වොත් වහිනවා. දැන් මේ වෙලාවේ වහිනවා නම් අපි කියන්නේ it's raining. වහින්නයි යන්නේ. it's going to rain. it's going to rain. ඔය විදියට අපිට කියන්න පුළුවන්. හරි. එහෙනම් ඔය ඉගෙනගත්තු පැටර්න් එක හොඳට ප්‍රැක්ටිස් කරන්න. තව වාක්‍ය හදන්න. so I am going to stop this video. I am going to stop this lesson. මම වීඩියෝ එක නවත්තන්නයි යන්නේ. මේ පාඩම නවත්තන්නයි යන්නේ. එහෙනම් තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. see you later. bye.